Hi guys, welcome back to you to HDK English Council. Right. අද මම ඔයාලට කියලා දෙන්නේ present continuous tense එක ගැන ව්‍යාකරණිකෝල ටිකක් serious හැඳින්වීමක්. ඒ කියන්නේ ටිකක් දිග හැඳින්වීමක්. මේක පොඩ්ඩක් ව්‍යාකරණ පැත්තට බරයි. හැබැයි මේ ව්‍යාකරණ පැත්තට බර වුණාට ඔයාට මේකෙන් පුළුවන් ඉංග්‍රීසි වලින් හිතන්න, ඒ වගේම ඉංග්‍රීසි වලින් කතා කරන්න ටික පොඩ්ඩක් තව තවත් ඩිවෙලොප් කරගන්න. right එහෙනම් අපි බහිමු වැඩේට. right අද අපේ වැඩේ තමයි අද අපි කතා කරන්න යන්නේ මේ බෝඩ් එකේ ලියලා තියෙනවා අකුරු නම් ටිකක් පැහැදිලි මදි. right present continuous or progressive tense. මොකද්ද මේ present continuous කියන්නේ? දැන් present continuous කියන්නේ මොකද්ද? present continuous කියලා කියන්නේ දැන් as an example, so you are watching this video. ඔයා මේ වීඩියෝ එක දැන් බල ඉන්නේ. So I am talking to you, or I am teaching you, or I am explaining about English grammar. Right. අන්න ඒක තමයි continuous form එක කියලා කියන්නේ. ඒ කියන්නේ අපි දැන් මේ වෙලාවේ ඔයත් ඒක කරනවා, මාත් කරන දෙයක්. අපි ඉංග්‍රීසි වලින් කියනවා. දැන් උදාහරණයක් විදිහට අපි හිතමු දැන් ඔයා මේ වීඩියෝ එක බලන්නේ බත් කන ගමන් කියලා. ඔයා මේ වීඩියෝ එක බලන්නේ බත් කන ගමන්, මේ වීඩියෝ එක බලන ගමන් නැත්නම් මේ වීඩියෝ එක බලන්නේ නැත්නම් මේ වීඩියෝ එක අහනවා. එතකොට දැන් මම බත් කනවා. So I am eating rice. ඔක ටිකක් ලස්සනට කියන්න පුළුවන්. So I am having අපි lunch එක දවල් ආහාර න lunch. I am having my lunch. So I am having my dinner. Or I am having my breakfast. Or I am having a cup of tea. ඒ වගේ දෙයක් අපිට ගන්න පුළුවන්. එතකොට දැන් මේ වෙලාවේ ඔයා කර ඉන්න දේ. එහෙම නැත්නම් ඔයා විතරක් නෙමෙයි. එහෙම නැත්නම් ඔයාගේ කවුරු හරි වගේ යාළුවෙක්, ඔයාගේ ඕනම කෙනෙක් ඔයා කර ඉන්න දේවල් ඉංග්‍රීසි වලින් කියන විදිහ තමයි මේ present continuous tense. එහෙම නැත්නම් present progressive tense කියන එකට යන්නේ. right? So talking in English is very simple. ඉංග්‍රීසි වලින් කතා කරන එක ලේසි. හරිද? It's a very simple thing. ඒක හරිම සරල දෙයක්. It's not a huge thing. It's not a big thing. ඒක ලොකු දෙයක් නෙවෙයි. දැන් ඔයාට මං කිව්වනේ ඔයා ඉස්සලාම හිතේ තියෙන බය නැති කරගන්න ඕනේ. ඔයා මේක භාෂාවට මේ ඉංග්‍රීසි කතා කරන්න ආස වෙන්න ඕනේ. ඉංග්‍රීසි වලට ආස හිතෙන්න ඕනේ. එතකොට ඉංග්‍රීසි ගෙන් හිතන්න ඕනේ. ඔයාට ඉංග්‍රීසි පුළුවන් කියලා හිතන්න ඕනේ. වගේ ගොඩක් දේවල් මම කලින් වීඩියෝස් වල කියලා දීලා තියෙනවා. මගේ පරණ වීඩියෝස් වලට ගිහිල්ලා බලන්න. එතකොට ඔයාලට තව තවත් ඒවා මොනවද මං කියලාද කියලා වැඩි විස්තරات එක මං කියලා දෙනවා. right. අපි බහිමු වැඩේට. right. අද අපි කතා කරන්නේ present continuous tense. ඒ කියන්නේ දැන් මේක තමයි මේකේ ව්‍යාකරණිකූල නම. එතකොට මේ present continuous නැත්නම් present progressive කියන වාක්‍ය හදාගන්නකොට අපි පාවිච්චි කරනවා මෙන්න මේ am මේසා කියන උපකාරක පද තුන. ඒ වගේම ඒකට එන verb එක, ඒ කියන්නේ ordinary verb එක, සාමාන්‍ය ක්‍රියාපදය. පටල ගන්න එපා. මේවා ඇවිල්ලා helping verbs. So these are called helping verbs. මේවා ordinary verbs, සාමාන්‍ය ක්‍රියාපද. So as an example, watching, eating, playing, jumping, reading, listening, speaking, talking, walking, riding, waiting, and ඒ වගේ ඒවා. right? So they are called ordinary verbs, සාමාන්‍ය ක්‍රියාපද. right? එතකොට these are called මේවට කියනවා helping verbs කියලා, උපකාරක පද. right? එතකොට මේක තමයි ප්‍රධාන සිද්ධාන්තය. දැන් මේ සිද්ධාන්තය උඩ ඉඳගෙන තමයි ඔයා වාක්‍ය ලියන්නේ. එහෙම නැත්නම් වාක්‍ය කතා කරන්නේ. එහෙම නැත්නම් වාක්‍ය එහෙම නැත්නම් ඉංග්‍රීසි වලින් හිතන්නේ. right. දැන් මම ඕක කලින් සතියේ ඒ කියන්නේ කලින් එකේදී ටිකක් පැහැදිලි කිරීමක් කළා. මොකද්ද මේක කොහොමද වෙන්නේ කියලා. right. එහෙනම් මම මේක අද තවදුරටත් පැහැදිලි කරනවා කොහොමද මේක කරගෙන යන්නේ කියලා. right. එතකොට present continuous use කරනවා. right. දැන් ඔයා මෙන්න මෙහෙම as an example. නැත්නම් ඔයා යාළුවෙක්ට ඔයා call එකක් ගන්නවා. right. ඔයා call එකක් ගන්නවා. hello. ඔයා කොහෙද ඉන්නේ? so මේ ඔයා කොහොමද ඉංග්‍රීසි වලින් අහන්නේ? so where are you? මචං ඔයා මොනවද කරන්නේ? මචං what are you doing මචං? what are you doing? so what are you doing? මචං I am having my dinner. Can you call me later? right. අන්න ඒ වගේ අපි දැන් ෆෝන් එකෙන්
කතා කරනකොට ෆෝන් එකෙන් sorry මම නැත්තම් අපිට එහෙම නැත්තම් යම්කිසි පුද්ගලෙක් හම්බෙලා එහෙම නැත්තම් අපි ඔයා යනවා so you are going to see a friend so you are going to visit a friend ඔයා යාළුවෙක් බාන්දනකොට අහනවා මචං මොකද කරන්නේ how are you what are you doing මොනවද කර ඉන්නේ ඒ වගේ දේවල් අහනවා. එතකොට අන්න එහෙම අපි කර ඉන්න දේවල් ඔන්න ඔය විදිහ තමයි කියන්නේ. ඔක තමයි කියන ක්‍රමය. ඔක තමයි හිතන ක්‍රමය. සහ ඔක තමයි විදිහ. එතකොට මේක හරි ලේසි. so this is a very simple thing. මේක වැඩියෙන් මේකේ ඔයාලට ඉගෙන ගන්න තියෙන මේ grammar part එකේදී මෙන්න මේ verb form එක ing වලින් කරන එක. ඒ වගේම subject එකට අනුකූලව ඒකට ගැලපෙන helping verb එක දාන එක. right? ඊළඟට ඒකේ එතකොට ටික ලියන එක. right? හැබැයි මේ verb form එක ing form එකට හරවනකොට දැන් verb into ing form. so go plus ing is going. හැබැයි මේවා පොඩි වෙනස් වෙන තැන් දෙක තුනක් තියෙනවා. මෙන්න මේ යම්කිසි ක්‍රියාපදයක් අවසන් වන්නේ e අකුරෙන් නම්. so look at this example. this is come. come කියන්නේ එනවා නැත්නම් එන්න කියන එක. අපි ඒකට ing එකතු කරනකොට මෙන්න මේ e අකුර අයින් වෙලා තමයි ඒකට ing එකතු වෙන්නේ. හරිද? ඔන්න ඔය විදිහ මතක තියාගන්න. යම්කිසි ක්‍රියාපදයක අවසාන අකුර e අකුර නම් ඒ e අකුර ඒකට ing එකතු වෙනකොට ඒ e අකුර අයින් වෙලා තමයි ඒ වචනෙට ing එකතු වෙන්නේ. right? examples ටිකක් දැන් ඔයාලට මේ තිරේ පේන්න තියෙනවා මේ වැඩිපුර examples ටිකක්. හරිද? right. ඊළඟ කාරණාව මෙන්න මේ වගේ වචනයක් අපි උදාහරණයක් ගත්තොත් hit කියන වචනය. hit කියන එකට ing එකතු වෙනකොට ඒක hitting කියලා කියනවා. right? ඒක hitting බවට පත් වෙනවා. ඒ කියන්නේ ඒකේ අන්තිම අකුර double වෙනවා. හරිද? more examples ටිකක් ඔයාලේ screen එකේ දකින්න පුළුවන්. හැබැයි මම මේක ඊළඟ අපේ ඒ කියන්නේ present continuous episode 3 එකේදී මම මේක තවත් පැහැදිලි කරනවා මොනවද මේ ඇයි මේ e එක ing වෙන්නේ මේක මම මේ දැනට මොකද මම ඔයාලට මේක ටිකෙන් ටික කියලා දෙන්නේ. so I am teaching you step by step. ඒතර ඔයාටත් මේක ඉගෙන ගන්න පුළුවන් වෙන්න ඕනේ බොහොම සරලව. මොකද මේක ඔයා සරලව කරන තරමට ඔයාට ඉංග්‍රීසි නීරස වෙන්නේ නැහැ. ඒ වගේම ඔයාට ඉංග්‍රීසි ඔයාලට ආස හිතෙනවා. right? ඒ නිසා දැනට මෙන්න මේක විතරක් මතක තියාගන්න. දැන් මේක වැදගත් වෙන්නේ ලියනකොට තමයි. නමුත් මේක කතා කරනකොට ඔයාට වැදගත් වෙන්නේ නැහැ. මේක වැදගත් වෙන්නේ ලියනකොට. මෙන්න මේ example දෙක විතරක් දැනට මතක තියාගන්න. හරිද? right. ඊළඟට මම ඔයාලට කියලා දෙන්න යන්නේ දැන් මේ කරන දේවල්නේ. එතකොට දැන් අපි හැම වෙලාවෙම කියන්නේ නැහනේ මම මේක කර ඉන්නේ. අපි ප්‍රශ්න අහනවා. නැත්නම් අපි මේක කරන්නේ නැහැ කියලා කියනවා. එතකොට අපි මේක කරමින් දැන් අපි තව කෙනෙක්ගෙන් අපි නෙගටිව් ක්වෙස්චන් ප්‍රශ්නයක් අපිට අහන්න පුළුවන්. මේ ඔයා මේක කර නෙවෙයිද ඉන්නේ? දැන් අපි උදාහරණයක් විදිහට අපි ගන්න ඔයා එමින්ද ඉන්නේ? ඔයා එන ගමන්ද? nice. ඔයා එන ගමන්ද? අන්න අපිට ඒක ක්‍රම දෙකකට අහන්න පුළුවන්. right? so අපි එතකොට අපි ඊළඟට අපි බලමු මේවෙන් ප්‍රශ්න අහන විදිය. ඊළඟට මේවා නෙගටිව් ෆෝම් වලට හරව ගන්න කොහොමද? ඒ කියන්නේ නැතන අර්ථයෙන් මේක කොහොමද කියන්නේ? ඊළඟට නැතන අර්ථයේ ප්‍රශ්නාර්ථය අපි කොහොමද හදාගන්නේ? අන්නේ විදියට අපි ඊළඟ ස්ටෙප් එකට යමු. right. එහෙනම් ආයෙත් මම චුට්ටක් පැහැදිලි කරන්නම් අපි මොකද්ද මෙච්චරලා කරේ කියලා. අපි කතා කරන්නේ අද present continuous tense. කියන්නේ මම නැත්තම් present progressive tense. මේක කලින් ඕගොල්ලෝ ගොඩක් අහලා ඇති. එතකොට මේ present continuous tense form එකේ මෙන්න මේක තමයි ව්‍යාකරණකූල form එක. ඒ කියන්නේ මේක තමයි මේකේ formation එක. right? මෙන්න මේ ව්‍යාකරණකූලව මේක තියෙනවා helping verbs තුනක් am is because this is a present tense. that's why we use these helping verbs. right? ඊළඟට මේකේ verb එක ing form එක දාන්න. ඊළඟට මම ඔයාලට මේක කියලා දෙන්න යන්නේ මෙහෙම හදන වාක්‍ය. දැන් අපි හදාගන්න වාක්‍ය so she is coming. එතකොට ඇය එමින් ඉන්නේ. she is coming to the class. ඇය පන්තියට එමින් ඉන්නේ. අපි ප්‍රශ්නයක් අහනවා. එයා පන්තියට එන ගමන්ද? නැත්නම් එයා පන්තියට එන්නේ නැහැ. නැත්නම් පන්තියට එයා එන්නේ නැද්ද? ඔන්න ඔය විදිහට අපි ප්‍රශ්න අහන විදිහ තමයි අපි ඊළඟ එකෙන් දැන් කරන්න යන්නේ. right. එතකොට question form එකේදී so look at this board. බලන්න මේ board එක දිහා. දැන් question form එකේදී වෙලා තියෙන්නේ helping verb එක ඉස්සරහට ඇවිල්ලා. එතකොට helping verb එක ඉස්සරහට ඇවිල්ලා අදාළ වාක්‍යයේ subject එක නැත්නම් අදාළ වාක්‍යයේ ක්‍රියාව කරන්න helping verb එකට පස්සේ ඇවිල්ලා ඊට පස්සේ මේ සාමාන්‍ය ක්‍රියාපදේ ඇවිල්ලා. එතකොට දැන් බලන්න am I teaching? මම
උගන්නමින්ද ඉන්නේ. එහෙම නැත්නම් අපි ඔය කතා කරන භාෂාවෙන් කියනවා නම් මං උගන්නද ඉන්නේ. අපි අන්න එහෙම කියනවා. right. විබන් is he coming? Is he coming? එයා එනවද? එහෙනම් එයා එන ගමන්ද? අපිට දැන් ඔයා අපි දෙමු ඔයා so you are staying with a friend. ඔයා යාළුවෙක් එක්ක so you are waiting for another friend. ඔයාලා දෙන්න බලන් ඉන්නවා තව යාළුවෙක් එනකන් to go somewhere else. කොහරි යන්න. So you are other friend. So ඔයාගේ අනිත් යාළුවා so he makes a call. එයා call එකක් ගන්නවා. then ඊට පස්සේ අහනවා මේ ඊට පස්සේ ඔයා අහනවා අනිත් යාළුවගේ මේ මචං මේ එයා එන ගමන්ද? මචං is he coming? right. අන්න ඒ වගේ අපිට මෙන්න මේක එහෙම අහනවා. is he coming? so practice it. ප්‍රැක්ටිස් කරන්න. දැන් ඔයාට මේක නුහුරු එකක් වෙන්නේ නැහැ. හරි සරලයි. දැන් ඔයා අපි හිතමු ඔයා වාක්‍ය ටිකක් හදාගත්තා කියලා. මම වාක්‍ය ටිකක් අපි ලිව්වා කියලා. some very simple sentences ටිකක්. ඒ වාක්‍ය ටික ඔයා අර ලියන helping verb එක තියෙන්නේ. අර am හරි is හරි are හරි කියන ඒ helping verbs තුන ඉස්සරහට දැම්මම මේක ප්‍රශ්නයක් වෙනවා. හරි. ඒකනේ මම කිව්වේ. so English is very simple. ඉංග්‍රීසි හරි සරලයි. හරිද? කතා කරන්න. ඒක හැම වෙලාවෙම හිතන්න. so I am my teaching. මම උගන්වමින් දින්නේ. is he coming? ඔව් එන ගමන්ද? are they playing? ඒගොල්ලෝ සෙල්ලම් කරනවා. නැත්නම් ඔවුන් සෙල්ලම් කරද ඉන්නේ. ඔන්න ඔය විදිහට ඔයාට ඕන තරම් ප්‍රශ්න හදන්න පුළුවන්. දැන් අපි හිතමු are you cooking? are you eating? ඔයා කකා දින්නේ? is it raining? වහිනවද? is it raining? වහිනවද? අන්න ඒ වගේ. so are you watching? so are you watching YouTube? are you watching a movie? are you watching a drama? ඒ වගේ. so anything you can ask like that. right? okay. right. ඊළඟට මම මේක කියලා දෙන්න යන්නේ ඔයාලට මේ present continuous form එක කොහමද negative එකට හරවන්නේ කියලා. so that's a very simple method. you can keep in your mind that. right? okay. right. එහෙනම් අපි බලමු ඊළඟට කොහොමද මේක negative එකට හරවන්නේ කියලා. negative form එකේදී කරන්නේ මේ මෙන්න මේ method එක මතක තියාගන්න. හරිද? negative form එකේදී කරන්නේ දැන් අපි English වල තියෙන sentences මත English වාක්‍ය නැත අනාගතයට හරවන ප්‍රධාන ක්‍රමය තමයි helping verb එක not එකතු කරන එක. මොකද so every sentence you can see a helping verb. හැම වාක්‍යයකම වගේ වාට helping verb එකක් දකින්න පුළුවන්. හරිද? එතකොට මේ පෙනෙන්න හෝ නොපෙනෙන්න. හරිද? so I'll teach you them later. පස්සේ මම උගන්වන්නම් ඒවා. so then you can see this. so I am not watching. මං බලා නෙවෙයි ඉන්නේ. so I'm not watching. I'm not eating. I'm not sleeping. I'm not walking. I'm not riding. I'm not thinking. අනේ වගේ අපිට ඉංග්‍රීසි වලින් හිතන්න පුළුවන්. ඊළඟට she is not coming. මේ බලන්න. she is not coming. එයා එන ගමන් නෙමෙයි ඉන්නේ. she is not coming. he is not coming. he is not coming. so නිමල් is not coming. අන්න ඒ වගේ. එතකොට හැබැයි ඉංග්‍රීසි කතා කරනකොට මෙන්න මේ is not කියන form එක so simply we can say isn't. අපි isn't කියලා පාවිච්චි කරනවා. so it pronounce isn't. එතකොට දැන් is not කියන එක she is not coming කියන එක so simply we can say she isn't coming. so එහෙම තමයි English native speakers ලා කියන්නේ English native speakers ලා කියලා කියන්නේ ඉංග්‍රීසි මව් භාෂාවෙන් කතා කරන අය. හරිද? so they always use very constructions එක නැත්නම් අපි ඒවට කියනවා මේ කෙටි යෙදුම් භාවිතා කරනවා. එතකොට මේකෙදි මේ is not කියන එක අපි පාවිච්චි කරනවා isn't කියලා. she isn't coming. දැන් practice කරන්න. she isn't coming. හරිද? she is not she isn't coming. එතකොට මේ is not කියන එක කෙටි කරලා අපිට කියන්න පුළුවන් isn't. ඊළඟට they are not waiting. එයාලා රැඳී සිටින්නේ නැත්නම් එයාලා බලාගෙන නැහැ. නෙමෙයි ඉන්නේ. they are not waiting. එයාලා රැඳී සිටිමින් නෑ. එයාලා බලාගෙන මේ අපි කියන්නේ යම් waiting කියලා කියන්නේ යම් බලා ඉන්නවා යම් කිසි දෙයක් වෙනකන් යම් කිසි දෙයක් වෙනුවෙන් හරි බලන්න සෝන as a very simple very these days you can see we are waiting for fuel. අපි බලාගෙන ඉන්නවා තෙල් එනකන් නේ. right? so this අපිට අන්න එක so we are waiting for fuel. අපි තෙල් එනකන් බලාගෙන ඉන්නවා. නේද? right? අපිට ඒක අපිට උදාහරණ විදිහට ගන්න පුළුවන්. එතකොට මේ are not කියන එක අපිට short කරලා කියන්න පුළුවන් aren't කියලා. it pronounces aren't. so they aren't coming. so they aren't waiting. so we aren't waiting. you aren't waiting. you aren't coming to the class. ඔයා පන්තියේ නෙමෙයි ඉන්නේ. so don't tell lies බොරු කියන්න එපා. අපිට අන්න එහෙම කියන්න පුළුවන්. හරිද?
එතකොට දැන් is not කියන එක කෙටි කරලා අපි කියනවා isn't. are not කියන එක අපි කෙටි කරලා කියනවා aren't. ඔන්න ඔය විදිහට short form එකක් අපිට use කරන්න පුළුවන් ඔන්න ඔය form එකේදී. හරිද? දැන් මේ ඔය form එකේදී විතරක් නෙවෙයි ඉස්සරහට අපිට is not කියලා දාලා හදන හැම වාක්‍යයකම අපිට short form එක isn't ගන්න පුළුවන්. are not දාලා හදන හැම වාක්‍යයකම අපිට aren't ගන්න පුළුවන්. ඔන්න විතර අපිට ඔක negative forms හදා ගන්න පුළුවන්. now it's very simple. දැන් ඔයා වටේට සිද්ධ වෙන්නේ නැති දේවල් ඔයාට ඒ විදිහට negative form එකකින් ඔයාට හිතන්න පුළුවන්. කොහොමද ඉංග්‍රීසි වලින් හිතන pattern එක වැඩි කරගන්න, හිතන pattern එක ඔයාගේ ඔළුවට දාගන්න. අන්න ඒ වගේ අපිට හිතන්න පුළුවන්. මෙන්න මේ විදිහට අපිට හිතන්න පුළුවන් මේ not form එක දාලා. right? පැහැදිලිද? අද පාඩම උනේ simple present continuous tense නැත්නම් simple present progressive කියලා අපි උකට පාවිච්චි කරනවා. simple present tense වාක්‍ය හදාගන්නේ කොහොමද? ඒ වාක්‍ය නැතන අර්ථයෙන් negative form එකකින් කියන්නේ කොහොමද? ඒ වගේම ඒ වාක්‍ය ප්‍රශ්නාර්ථයෙන් කියන්නේ කොහොමද කියන උතන තමයි අද ඔයා බොහොම සරලව ඉගෙන ගත්තේ. ඇත්තට මම ගොඩක් පැහැදිලි කිරීමක් නැත්නම් ගොඩක් ලොකු විස්තර කිරීමක් බොහොම සරලව තමයි කරේ. මේක ටිකක් දිග පාඩමක්. නමුත් මේකේ ඒක ඇත්තට අමාරු පාඩමක් නෙමෙයි. තේරුම් ගන්න පුළුවන් සාධක කෙනෙක්. බොහොම සිම්පලි තේරුම් ගන්න පුළුවන්. අර මම ඔකට කලින් මතක් මේ කිව්වා වගේම ඔළුවේ තියෙන්න ඕනේ helping verbs තුනයි. verb එක ing form එකේ තියෙන විදියයි. අර helping verbs තුනට අදාළ මම කලින් කිව්වා වගේම අදාළ නාම පදයට helping verbs තුන දැම්මනම් ඔයාට මේ වාක්‍ය සරල මෙම වාක්‍යයන් ඉතාමත්ම සරලව හදාගන්න පුළුවන්. right. එහෙනම් ඔයාලට මොන හරි තව තවකට දැනගන්න ඕන දෙයක් තියෙනවා නම් අපිට කමෙන්ට් කරන්න. ඔයා මේකේ මොකක් හරි යම්සි දෙයක් ඉගෙන ගත්තා නම් ඔයාගේ හෝ ඔයාගේ යාළුවෙකුට තව කෙනෙකුට මේ ඉගෙන ගන්න දෙයක් අපෙන් තියෙනවා නම් ෂෙයා කරන්න. ඒ වගේම අපිට ලයික් කරන්නත් අමතක කරන්න එපා. right. එහෙනම් ඊළඟ එපිසෝඩ් එකෙන් හම්බෙමු. අපි ඒ වගේම ඔයාලට මතක් කරන කාරණාවක් තියෙනවා. අපි හැම සිකුරාදාවකම ඔයාලට වීඩියෝ එකක් දානවා. ඒ වීඩියෝ එක ස්ටඩි කරගන්න සතිය පුරාවටම. ඒ වගේම තමයි ඕකේ notification button එක on කරලා තියාගන්න. එතකොට අපි වීඩියෝ එක දාපුව ගමන් ඔයාට notification එකක් එනවා. අර bell icon එක bell එක touch කරලා තියාගන්න. එතකොට ඔයාට මේක දිගින් දිගටම එනවා. ඒ වගේම දන්න කෙන යාළුවන්ට ඉංග්‍රීසි ඉගෙන ගන්න ආස යාළුවන්ට කියන්න අපිට like කරන්න, අපිව subscribe කරන්න. අපේ YouTube channel එක, ඒ වගේම අපේ Facebook channel එකත් එක්ක අපිත් එක්ක එකතු වෙන්න. අපි දිගටම ඉස්සරහට යමු. මට ඕන දේ තමයි මම කැමති ඔයගොල්ලෝ හැමෝම ඉංග්‍රීසි වලින් කතා කරනවට අපි so we will do this. අපි මේක කරමු. right. එහෙනම් thank you very much.